මහින්දට බයිනවා, හයිවේ එක යනවා, ගෝඨාභයට බයිනවා, 5000 ගන්නවා. අනේ අපිට බයිනවා, අපිත් එක්කම ඉන්නවා, කනවා කයින්නවා, පාන් කනවා, බීඩි බොනවා. ආ yeah. Go corona. Lit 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 Go corona. lit. Corona go. රාමේ. ආ විසිල් විතරයි බල්ටි නෑ නේ කක්ක වගේ වලං. අතේ ගහන පර වින්වත් අපි හිටියේ බලන්. රැපට සද්දේ දැම්මොත් යන වෙන්නේ ලේ හලං. අපි ගාදි කඳු පිටින් උඹලා ගැව්වේ කලං. අහස කළු කරන හැම වෙලේම නෑ වැස්සේ. සම්ම පෝෂ ලෝකලෙට විකේ අපි අස්සේ. දොම්බ ගාලා හුරුයි බ්‍රෝ නෑ නේ අපි කැස්සේ. ඉපදුනත් වැඩක් නැතුව ඇවිද්දේ මට පස්සේ. බර ගාගෙන හෙව්වා තාව හොයන්නේ ඇයි හඳේ නැති සල්ලි තියෙනකන් ආවා උඹයි පස්සේ තොටක් අති පෙති ගාගෙන කසන්නේ මුන් දලඹුවගේ රටේ නැති කොහේ ගියත් ඇඹරෙන්නේ නෑ ඒකයි හුඩ් එකේ හැටි. උඹලා හොරේ රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා ගහට ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා ගොඩක් එවුන් ගස් යනවා රට පටලලා අහුනොතින් ගල බන්දලා බස්සනවා. ඔය රට වටේම කාටත් වැඩිය අපි ගන්නෙ ෆන්නේ මාළු රසව හින්දා තමයි අතට හුරු මන්නේ. 9mm කියන්නේ අත ගාන ගන්නෙ. වද දුන්නොත් තමයි වැඩිය මරලා හංගන්නේ. මේ රප්ප හදි කැරකෙයින 20 11 වරක් අපි රැප් දෙන්නම් කයින්නවා හුතෝ රටටම බරක්. පෙති ගහලා ලෙලි ගහලා කැරියෝ දාගෙන උරේ එක මීගමුව හලාවත මාගම් පූරේට උන්න වැරදි වලට දෙන්නේ මූණ වෙන්න අත කයි වාරු වැඩි උන්ගේ තලනව කට වඳුරු සිරිත හත කෑමන කපනව අත බලු වැඩ කැරි වැඩ දිරවන මට ඉන්න දීපන් පාඩුවේ මේ හදන්න එපා ගැලපෙන්න ගොත පැටව් කැරියෝ උඹලව බෑ නලවන්න සතින්න පුළුවන් මේ සෙල්ලමේ බෑ පැලවෙන්න අධ්‍යක්ෂ කලාපයක් කරුණාවෙන් සලකන්න. Yeah. ඉවර නෑ, ඉවර නෑ, ඉවර නෑ. තව තියෙනවා, තව තියෙනවා, තව තියෙනවා. තව තියෙනවා. අනිත් පැත්ත දාන්න, අනිත් පැත්ත දාන්න, අනිත් Lil පැත්ත, රෝමේ. තැටිය ඉවරයි, අනිත් පැත්ත දාන්න. මේ රැප් ලිව්වේ කල්පනාවෙන් ඇඟිලි ගැන ගැන අන්තර්ගතේ බල බල කියලා තියෙන්නේ අපි ගැන. අපි ලිව්වේ ජීවිතේ උපරිම මැනගෙන පලයල්ල ගමන තොපි අනාගතේ දැනගෙන රවයි මූණට රවයි අත ගාලා වහ කවයි සුදු වටේ ගියොත් ඉතුරු වෙන්නේ දුකයි පුක තමයි කපන් පාන් ඔයි ලුකයි. උඹලා දන්නේ තාම ටිකයි ගපන් ප්‍රැක්ටිස් ස්පීඩ් බේබි වඩා ලෙස්බියන් වඩිය බරයි නම් හොද්ද බොරයි රෑ අඩිය තිබ්බොතින් බල්ල බුරයි මේ මල්ල බරයි රැප් කන්ද ළඟයි මුන් සල්ලි වලට දැන් බල්ල මරයි. හක්කට තියපන් තරක්කේ එක කොලයක් පැන්නොත් කරත්තේ මේ ළමයට පෙන්නලා අනන්තේ අපි බහිද්දි බොලාට කලන්තේ මේකයි මගුල් ගෙවල් වගේ ඇවිල්ලා අපේ උන්ට හිර ගෙවල් පෙරිය මුල්ල හන්දියේ වෙඩි තියලා ගියේ මහා දවල් කෙටි කතා උඹේ මම ලිව්වේ මචාන් නවල් පෙති කපලා ගිය දාට පාරේ ගාපන් හබල් මම නං කිඹුලා උඹ තමයි මල්ලි දණ්ඩියා පුංචි කැලේක උඹ පකේ චණ්ඩියා සමාජෙ දරුණුයි තේරුම් ගනින් මල්ලියා අහක යන ජංගිදාන් වෙන්න එපා නංගියා. පාසල් කාලේ සරබ කඩු හරබ කුණු හරප කඩන් සරබ කරපු තරම දේව වරම හතුරු පරම ගෙව්ව කරුම තමයි මරුම තරුම කෙල්ලෝ කෑව පලම දෙන්නේ හුත්තෝ හෙල්ලෙන්න සෙල්ලමේ මං බර මාස්ටර් ප්ලෑන් සුදු වෑන් පෙති පන් එක ජෑන් හැංගිලා සුපර්මෑන් ඉදි කල්ලි කඩ van. Gangster rap USA SL rap ගේ අස්සේ රැප් කිය කිය උකන් හදන ගොන් කැරියේ කේ අස්සේ රැප් උලේ තියලා ලෙල්ලි ගානේ මමනේ යක්ෂ භූත දමනේ බඩ හෙලේ දියන්නේ වමනේ හුඩ් එක තදනේ හුතෝ මී ගමුව ගමනේ යුදරිය කාව තියපන් අපෙන් තමයි සරනේ යන්නේ බස් එකේ සතයක් නෑ අත් දෙකේ අත හෝදලා හොද්ද කාලා රීලා යන්නේ බත් එකේ බඳිනව ගස් දෙකේ පොට ගිහිලද ඇස් දෙකේ අනුවට තියලා පාර දිගේ කපනවා තොගේ අෂ්ටකේ. Yeah. Lil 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 Rome. තනි වෙලා ආ. විලේ උන්නු ඉබ්බා දැකලා වතුරේ නෑවිලා ඉබ්බා දැකපුහාම ඉඳුර නැවිලා ඔට්ටු කියලා අපි දුවමුද ඇහුවා ලං වෙලා දුවන්නට හැකි දවස හපනකි ඔච්චර ඔය දුවලා බලමුද? හැබැයි හාව මට ඉස්සර වෙන්න දෙනවද? හැබැයි හාව මට ඉස්සර වෙන්න දෙනවද? හරි හරි ඔයා ඉස්සරහින් යන්න මම පස්සෙන් එන්නම්. යාපන් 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 යාපන්..